Ah, come on. ඉතින් අපි ඉස්සරහට දිගටම මේ වීඩියෝ එක බලමු. ආවනල්ලේ ආවා. තියෙන ටැංක් එක එහෙම වෙනස් කරලා තියෙනවා අලුතෙන් ඔස් කරලා එහෙම ගෙනල්ලා තියෙනවා ඒකනම් වෙනම මම වීඩියෝ එකකින් ගේන්නම් ඕගොල්ලන්ට පේනවත් නැහැ ඔස් කරලාගේ සමහර අයගේ එහෙම වරල් කැඩිලා ගගේ තියෙනවා
මේ එතනදී වගේ ඔයගොල්ලන්ට පේන ඇති වරක් හෙටලා දින ඔස්කලගේ ඒ මම කලින් ගෙනපු ලොකු මබල් කැට්ෆිෂ්ලා දෙන්නවත් මම කෙලීම දෙන්නේ මේ ටැංක් එකට. ඒ කියන්නේ ඒගොල්ලෝ මම දැනගෙන හිටියේ නැහැ කොහොමද ඒගොල්ලන්ගේ ආහාර රටාව එහෙම දැනගෙන හිටියේ නැහැ. ඉතින් මම කෙලින්ම මේ ටැංක් එකට තමයි දැන්නේ. එතකොට රෑවැගේ වෙද්දී මේගොල්ලන්ට කොටලා තිබ්බා. මේගොල්ලොත් කොටයිද දන්නේ නැහැ ඔස්කලට එහෙම නොතින් මම අනිවාර්යෙන් අයින් කරනවා. නැත්තම් මේ ටැංක් එකේම තමයි දිගටම හදන්න හිතන් ඉන්නේ. वीडियो मुना मम एगोल अंकल तीन उसकल टैंक खरदर हिंदा डैंग लुक मबल कैक्ट्रीस टैंक लेना वीडियो पुड़वा गुडक देवल तीन आलू टैंक से सवे देवल तीन प्लांट टैंक एक पास गुडक वीडियो फोटो गेम गेम गेमिंग कटीना गेम ලැබිච්ච රිවර්ඩ් වගේ දේවල් වල ස්ක්‍රීන්ෂොට් වගේ දේවල් ෂෙයා කරන්න පුළුවන්. තව ඒ වගේම ඔයගොල්ලෝ මියුසික් වගේ දේවල් වලට කැමති කට්ටිය නම් ඔයගොල්ලෝ මාරි ඉන්ස්ට්‍රුමන්ට් ප්ලේ කරන ඒවා සින්දුවක් කියන ඒවා ඒ වගේ විශේෂ දේවල් තියෙනවා නම් ඔයගොල්ලන්ට ඒක ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම අමතක නොකර මාව Instagram වලින් follow කරන්න. ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන අද සමගාමීව සුබ දවසක්.